AI වලින් image generate කරන්න පුළුවන්, image search කරන්න පුළුවන්, විවිධ images හදන්න පුළුවන් විදිහේ platform ගැන මම මීට කලින් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඒ වගේ තවත් platform දෙකක් ගැන කියලා දෙනවා. වැදගත්ම දේ මේ platform වලට log වෙන්නේ නැතුව account එකක් create කරන්නේ නැතුව වුණත් ඔයාලට image එකක් search කරන්න generate කරන්න පුළුවන්. අපි යමු මේ මොකක්ද කියලා බලන්න. Google සිංහල YouTube channel එකේ තවත් AI tutorial එකක් තමයි ඔයා මේක තුලා ඉන්නේ. ඉතින් ඔයා තාම අපේ AI වලින් වැඩ ලේසි කරන playlist එක බැලුවේ නැද්ද? එහෙනම් අමතක නොකර බලන්න. ඔයාගේ වැඩ ලේසි කරගන්න පුළුවන් ගොඩක් tools ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඔන්න මම අද කියලා දෙන්න හදන්නේ AI වලින් image හදන්න පුළුවන් තවත් සුපිරි tool එකක් නෙමෙයි දෙකක් ගැනම. ඉතින් මම ඔයාලට කියලා දෙන පළවෙනි tool එක තමයි Lexica. ඉතින් මේ Lexica කියන platform එකේදී ඔයාලට log වෙන්නේ නැතුව වුණත් ලේසියෙන්ම prompt එකක් දීලා image එකක් generate කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මීට කලින් කවුරු හරි generate කරපු image එකක් ඔයාලට search කරලා ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හරිම ලේසි මේ platform එකට යන විදිය. ඔයා Google එකේ search කරලා Lexica කියලා මේ platform එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් URL එක තමයි lexica.art. ඉතින් කෙලින්ම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාට ගියාට පස්සේ ඔයාට පුළුවන් ඔයාට කැමති image එකක් මෙතනින් search කරන්න. එහෙම නැත්නම් generate කරන්න. මම මෙන්න මේ විදිහට image එකක් search කරා. අපි බලමු කොයි වගේ output එකක් එදී ඔයාලට පේනවා. මම දැන් මේ cat with red hat කියලා. ඉතින් red hat එකක් දාන් ඉන්න cat ලා මෙන්න මේ වගේ ගොඩක් ඔන්න තියෙනවා. එක එක අය එක එක විදිහට generate කරපු AI art. ඉතින් ඔයාලට පුළුවන් මේක download කරලා ඔයාගේ වැඩකට use කරන්න. එහෙම නැත්නම් ඔයාලට මේ generate button එකෙන් ඔයාලට පුළුවන් කැමති prompt එකක් දීලා ලේසියෙන්ම ඔයාලට generate කරගන්න ඔයාගේ image එකක්. හැබැයි generate කරනවා නම් ඔයාලට log වෙන්න වෙනවා. හැබැයි මෙන්න මේ විදිහට තියෙන AI art එකක් හොල download කරගන්න නම් ඔයාලට log වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් හරි ඔන්න මං පළවෙනි AI platform එක කියලා දුන්නා. ඉතින් මෙන්න මෙතන download button එක තියෙනවා. ඔයාට පුළුවන් download button එකෙන් මේ image එකක් කැමති විදිහට download කරගන්න, මේ prompt එක copy කරගන්න, නැත්නම් edit එක open කරන්න, මේ වගේ ගොඩක් දේවල් කරන්න. හරි. අපි යමු අද කියලා දෙන දෙවෙනි platform එකට. දෙවෙනි platform එක තමයි Keon. ඉතින් ඔයාට මේ විදිහට Google එකේ search කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට URL එක type කරලා මේ platform එකට යන්න පුළුවන්. ඉතින් මේ platform එකට log වෙන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ විදිහට මේකෙන් ලේසියෙන්ම ඔයාට ඕනි art generate කරගන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවා මේ platform එකේ මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාට pricing plan එකක් ඔයාට commercially මේක use කරනවා නම් pricing plan එක බලලා ඔයාට ඕනි package එක select කරගන්න පුළුවන්. හරි. අපි යමු image එකක් generate කරන්න. මම කලින් දුන්නු prompt එකම මේකට දෙමු. මම පොඩි prompt එකක් දෙන්නේ. ඉතින් ඔයාට ඕනේ කොයි විදිහටද මේක generate කරන්න කියලා අහනවා. art එකක් විදිහටද, drawing එකක් විදිහටද, photo එකක්ද නැත්නම් නන්ද කියලා. ඉතින් හැබැයි ඔයා මේ විදිහට prompt එක type කරාට පස්සේ කලින් Lexica platform එකේදීම වගේ ඔයාට පේනවා කලින් අය generate කරපු images මෙන්න මේ විදිහට මෙතන පෙන්වන්න පටන් ගන්නවා. ඉතින් ඔයාට මේකක් use කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට මේකෙන් draw කරලා ඔයාට ඕනි image එකක් generate කරන්න. ඉතින් පොඩි time එකක් යනවා. මොකද මම ඉන්නේ free plan එකේ හින්දා මෙන්න මේ time එක ගියාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ image එක generate කරගන්න. ඔන්න මම දුන්න prompt එකට මෙයා images ටික generate කරලා දීලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ කැමති එකක් select කරගන්න. එහෙම නැත්නම් මෙන්න මේ edit button එකෙන් ඔයාට ඕනේ change එකක් මේකේ කරගන්න. prompt එකේ change කරන්න වගේ size වෙනස් කරන්න, තව මොනවා draw කරන්න වගේ ගොඩක් දේවල් මේකේ වෙනස් කරන්න. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට t-shirt එකකට වගේ මේක print කරලා buy කරන්න වගේ දේවල් ඔයාට මේ platform එකේදී කරන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මේ image එක download කරගන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න මේ platform දෙකක්වත් AI වලින් වැඩ කරන කෙනෙක් නම් AI වලින් image generate කරන කෙනෙක් නම් මේ platform දෙකම ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේ වගේ තවත් අලුත් දේවල් දැනගන්න අපේ channel එක subscribe කරලා bell button එකත් click කරලා යන්න අමතක කරන්න එපා. තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.